In last week, we started the lesson number 3 of A-level syllabus. We call that data representation or numbering system. අපි උසස් පෙළ විෂය නිර්දේශයේ තුන්වෙනි පාඩම තමයි ආරම්භ කළේ. දත්ත නිරූපණය නැත්නම් අපි ඒකට කියනවා numbering system කියලා. හරි. In last week we put the table and mentioned the 4 numbering systems. හරි. අපි ඊයේ සතියේ වගුවක් හැදලා ඒකේ සඳහන් කරා දත් ඒ කියන්නේ ඒක සඳහන් කරගත්තා අපි සංඛ්‍යා පද්ධති 4. එකක් තමයි ද්විමය binary ඊළඟට අෂ්ටමය octal ඊළඟට දශමය decimal षड्दशमय hexadecimal. These number system has that own base. ඒගොල්ලන්ගේම කියලා පාදයක් ඒ සංඛ්‍යා පද්ධති වලට තියෙනවා. Binary base is 2, octal base is 8, decimal base is 10, and hexadecimal base is 16. මේවට කියන්නේ පාදය base පාදය. සෑම සංඛ්‍යා පද්ධතියකටම පාදයක් තියෙනවා. ද්විමය වල 2යි, අෂ්ටමය වල 8යි, දශමය වල 10යි, ෂඩ්දශමය වල 16යි. What is this base value? The base value indicate how many digits are included this number system. මේ පාදය කියන එකේ අර්ථය තමයි මේ සංඛ්‍යා පද්ධතියේ ඉලක්කම් කීයක් තියෙනවද කියන එක තමයි අපි මේ පාදයෙන් නිරූපණය කරන්නේ. The binary number system has only 2 digits. Digit means මොනවාද? digit එකක් කියලා කියන්නේ අපි ඉලක්කමක් කියන එක නේද? එතකොට ද්විමය සංඛ්‍යාවල පාදය දෙකයි ඒ කියන්නේ ඉලක්කම් දෙකයි තියෙන්නේ. The binary number system including only 2 digits 0 1. The octal number system base is 10. That means the octal number system including 8 digits. මේකේ පාදය 8යි කියන එකේ අර්ථය තමයි මේකේ තියෙන්නේ ඔක්කොම ඉලක්කම් 8යි. එහෙනම් 8 හැදෙන්නේ ළමයි. දැන් මතක තියාගන්න මෙන්න මේකත් සංඛ්‍යා පද්ධතියක කොයි වෙලාවකත් පාදයේ ඒකේ සංඛ්‍යාවක් බවටපත් වෙන්නේ නැහැ. ඉලක්කමක් බවටපත් වෙන්නේ නැහැ. හරිද? එහෙනම් අෂ්ටමයේ සංඛ්‍යා පද්ධතියේ ඉලක්කම් 8යි කියන එකේ තේරුම තමයි 0 to 7. 0 to 7. බිංදුවේ ඉඳන් 7 දක්වා 8ක් තියෙනවා. 0 to 7. ඊට පස්සේ decimal number system including 10 digits. Base is 10. පාදය 10යි. ඒකේ ඉලක්කම් 10ක් තියෙනවා. 0 to 9. බිංදුවේ ඉඳන් hexadecimal number system. The base is 16, including 0 to 15 numbers. In hexadecimal number system, 0 to 9 digits are used to represent the 0 to 9 digits, 0 to 9 numbers. But 6 English letters are used to represent the 10 to 15 numbers. මේකේ බිංදුවේ ඉඳන් 9 දක්වා ඉලක්කම් නිරූපණය කරන්නේ බිංදුවේ ඉඳන් 9 දක්වා ඉලක්කම් වලින්මයි. හැබැයි ළමයි ඊට පස්සේ 10 11 12 13 14 15 කියන සංඛ්‍යාව හැටි නිරූපණය කරන්න. අපි A ඉඳන් F වෙනකම් ඉංග්‍රීසි අකුරු පාවිච්චි කරනවා. එතකොට මේකේ එනවා 0 to 9 A to F. ඒ දෙකම පාවිච්චි කරනවා. ඉතින් ඔන්න ඔය නම්බරින් සිස්ටම්ස් හතර තමයි අපි ගිය සතියේ ටේබල් එකක ලියාගත්තේ. නම්බරින් සිස්ටම් එකයි බේස් එකයි ඒකේ number of characters. ඊළඟට අපි decimal number system එක පොඩ්ඩක් explain කරා. නේද? ඒතර අපි මේ නම්බරින් සිස්ටම්ස් හතර පොඩ්ඩක් explain කරගන්නයි හදන්නේ. හරි.
ඊට පස්සේ තමයි අපි කන්වර්ෂන්ස් වලට එන්නේ. එහෙනම් අපි ගිය සතියේ අන්තිමට ඩෙසිමල් නම්බර් සිස්ටම් එක ලියලා තියෙනවා. එහෙනම් අද අපිට තියෙන ඉතුරු ටික ලියා ගන්න. හොඳයි. ලියන්න අද මාතෘකාව ද්විමය සංඛ්‍යා පද්ධතිය. ද්විමය සංඛ්‍යා පද්ධතිය. binary number system. right. ලියමු අපි එතනින් එහෙම. පරිගණකයේ අභ්‍යන්තරෙහි භාවිතා වන සංඛ්‍යා පද්ධතිය වන්නේ මෙයයි. පරිගණකයේ අභ්‍යන්තරෙහි භාවිතා වන සංඛ්‍යා පද්ධතිය වන්නේ මෙයයි. සිංහල මීඩියම් ළමයි සිංහල ලියා ගන්න, ඉංග්‍රීසි මීඩියම් ළමයි ඉංග්‍රීසි එකෙන් කියනකොට ඉංග්‍රීසි එකෙන් ලියා ගන්න. හොඳයි. දෙකෙන්ම ලියන්න ඕනේ. පරිගණකයේ අභ්‍යන්තරයේ භාවිතා වන සංඛ්‍යා පද්ධතිය වන්නේ මෙයයි. This is the number system. This is the number system. This is the number system. Used. This is the number system used inside the computer. This is the number system used inside the computer. This is the number system used inside the computer. පරිගණකයේ අභ්‍යන්තරයේ භාවිතා වන සංඛ්‍යා පද්ධතිය වන්නේ මෙයයි. ඒක ලියන්න. සියලු දත්තයන් නිරූපණය කිරීම සඳහා බිංදුව හා එක යන ඉලක්කම් පමණක් සියලු දත්තයන් නිරූපණය කිරීම සඳහා බිංදුව හා එක යන සියලු දත්තයන් නිරූපණය කිරීම සඳහා බිංදුව හා එක යන ඉලක්කම් පමණක් භාවිත කරයි. සියලු දත්තයන් නිරූපණය කිරීම සඳහා බිංදුව හා එක යන ඉලක්කම් පමණක් භාවිත කරයි. Using only 1 and 0 digits. Using only 1 and 0 digits to represent the all data. Using only 1 and 0 digits to represent the all data. හොඳයි. ඔයගොල්ලෝ දන්නවා පරිගණකයටම කියලා භාෂාවක් තියෙනවා. හරි. පරිගණකයටම කියලා ආවේනික භාෂාවක් තියෙනවා. ඒ භාෂාවට කියන නම තමයි machine language එක. ඒ කියන්නේ යන්ත්‍ර භාෂාව. ඒ භාෂාවට කියන නම තමයි යන්ත්‍ර භාෂාව. The computer has its own language
we call that machine language. අපි ඒකට කියනවා යන්ත්‍ර භාෂාව, machine language. යන්ත්‍ර භාෂාවට අයත් වෙන්නේ බිංදුව හා එක කියන විධානයන් පමණයි. The machine language including only 1 and 0 commands. The 1 and 0 commands used to represent the entire data stored and sharing of the computer. පරිගණකයේ ගබඩා වෙන හුවමාරු වෙන සියලු දත්ත නිරූපණය කරන්න පාවිච්චි කරන්නේ මේ බිංදුව හා එක විතරයි. හරි. එහෙනම් මේ ද්විමය සංඛ්‍යා පද්ධතිය කියලා කියන්නේ වෙන දෙයක් නෙමෙයි පරිගණක භාෂාවම තමයි. හරි. The binary number system is the machine language. Right? The binary number system is the machine language. We also call that digital. අපි මේකට digital කියලා කියනවා. ඒ නිසා පරිගණකයේ භාවිතා වන භාෂාව වෙන්නේ මේ ද්විමය සංඛ්‍යා පද්ධතිය. එතකොට මේකෙදි පාවිච්චි වෙන්නේ බිංදුවයි එක විතරයි. පරිගණකය ඇතුලේ සියලු දත්ත ගබඩා කරනවා. පින්තූර වෙන්න පුළුවන්, වීඩියෝ වෙන්න පුළුවන්, ඔඩියෝ වෙන්න පුළුවන්. හරි. programs වෙන්න පුළුවන්. මේ හැම දෙයක්ම කම්පියුටර් එකේ ස්ටෝර් කරන්න, ගබඩා කරන්න අපි පාවිච්චි කරන බිංදුවයි. ඒ නිසා මේක ගොඩක් වැදගත් නම්බර් සිස්ටම් එකක්, කම්පියුටර් සිස්ටම්. හරි. හොඳයි. අපිට මේකට එක්සැම්පල් එකක් අපි ලියාගමු. ලියන්න එක්සැම්පල් එකක්. අපි මේක කියවන්නේ කොහොමද? 1 0 0 1 1 0. හරි. We need to put the base value. අපි අනිවාර්යයෙන්ම පාදය දාන එක අත්‍යවශ්‍යයි. හරි. එනිසා ඒක අමතක කරන්න ඕන. අයින් ගිය සතියේ කිව්වා the base of the number is very important thing. හරි. සංඛ්‍යාවක පාදය කියන එක ඉතාම වැදගත් දෙයක් මේ ලෙසන් එකේ. හරි. මොකද අපි එදිනදා ජීවිතයේදී නම්බරින් සිස්ටම්ස් එකයිනේ පාවිච්චි කරන්නේ. ඩෙසිමල් විතරයි. ඒ නිසා අපි බේස් වැලියු එකක් පාවිච්චි කරන්නේ නැහැ. නමුත් මෙතන නම්බරින් සිස්ටම්ස් හතරක් තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම බේස් වැලියු එක ගන්න ඕන. හරි. මේ හැම එකකටම බේස් එකේ පවර් එකක් විදිහට අපි ලියනවා. මේ හැම ඩිජිට් එකක්ම බේස් එකේ පවර් එකක් විදිහට ලියනවා. ඒ කියන්නේ පාදයේ බලයක් විදිහට අපි ලියනවා. බිංදුවෙන් පටන් අරගෙන මේ විදිහට ලියාගෙන යනවා දකුණු පැත්තේ ඉඳලා වම් පැත්තට. මේක තමයි ද්විමය අගය. හරි. බයිනරි වැලියු. මේක බල සාධක. Weighting factors. මේක ලියාගන්න. හරිද? හොඳයි. ඊළඟට ලියමු නම්බරින් සිස්ටම් එක. අෂ්ටමය සංඛ්‍යා පද්ධතිය. අෂ්ටමය සංඛ්‍යා පද්ධතිය. octal number system. අෂ්ටමය සංඛ්‍යා පද්ධතිය. ඊළඟට කියන්නේ octal number system.
දැන් බිඳුවේ සිට 7 දක්වා අෂ්ටමයේ සංඛ්‍යා පද්ධතියක්. බිඳුවේ සිට 7 දක්වා බිඳුවේ සිට 7 දක්වා සංඛ්‍යාංක 8ක් භාවිතා කරනු ලබන බිඳුවේ සිට 7 දක්වා සංඛ්‍යාංක 8ක් භාවිතා කරනු ලබන සංඛ්‍යා පද්ධතිය බිඳුවේ සිට 7 දක්වා සංඛ්‍යාංක 8ක් භාවිතා කරනු ලබන සංඛ්‍යා පද්ධතිය අෂ්ටමය සංඛ්‍යා පද්ධතිය ලෙස හඳුන්වයි. අෂ්ටමය සංඛ්‍යා පද්ධතිය ලෙස හඳුන්වයි. අෂ්ටමය සංඛ්‍යා පද්ධතිය ලෙස හඳුන්වයි. ලියන්න ඉංග්‍රීසි මීඩියම් ළමයි. The number system which uses the number system which uses 8 digits. The number system which uses 8 digits within brackets 0 to 7. Eight digits is called the octal number system. Is called the octal number system. The number system which uses 8 digits is called octal number system. මේ පාදයේ 8 වන අතර ඒකට මෙහි පාදයේ 8 වන අතර මෙහි පාදයේ 8 වන අතර 8 හොඳේ මෙහි පාදයේ 8 වන අතර සියලු වටිනාකම් නිරූපණය කිරීම සඳහා මෙහි පාදයේ 8 වන අතර සියලු වටිනාකම් නිරූපණය කිරීම සඳහා බිඳුවේ සිට 7 දක්වා ඉලක්කම් භාවිතා කරයි. මේ පාදයේ 8 වන අතර සියලු වටිනාකම් නිරූපණය කිරීම සඳහා බිඳුවේ සිට 7 දක්වා ඉලක්කම් භාවිතා කරයි. This base is 8. This base is 8 and this base is 8 and use of 0 to 7 numbers. This base is 8 and use of 0 to 7 numbers. Use of 0 to 7 numbers to represent all values. This base is 8 and use of 0 to 7 numbers to represent all values. මේක ලියගන්න.
හොඳයි. ෆයින් නේද? ඊට පස්සේ ලියන්න අන්තිම එක ෂඩ්දශමය සංඛ්‍යා පද්ධතිය. hexadecimal number system. ලියාගත්තට මාතෘකාව ෂඩ්දශමය සංඛ්‍යා පද්ධතිය hexadecimal number system. හොඳයි ඒක ඇතුළේ ලියන්න මෙහෙම. ෂඩ්දශමය සංඛ්‍යා පද්ධතියේ ලියන්නේ ෂඩ්දශමය සංඛ්‍යා පද්ධතියේ බිඳුවේ සිට 9 දක්වා සංඛ්‍යාංක 10ක්ද ෂඩ්දශමය සංඛ්‍යා පද්ධතියේ බිඳුවේ සිට 9 දක්වා සංඛ්‍යාංක 10ක්ද බිඳුවේ සිට 9 දක්වා සංඛ්‍යාංක 10ක්ද අනෙක් සංඛ්‍යාංක 6 සඳහා A සිට F දක්වා අනෙක් සංඛ්‍යාංක 6 සඳහා A සිට F දක්වා ඉංග්‍රීසි අක්ෂරද යොදාගෙන අනෙක් සංඛ්‍යාංක 6 සඳහා A සිට F දක්වා ඉංග්‍රීසි අක්ෂරද යොදාගෙන ලියන ඉංග්‍රීසි වලින් ළමයි. In the hexadecimal number system, in the hexadecimal number system, in the hexadecimal number system, 10 digits are used. 10 digits are used from 0 to 9, from 0 to 9, from 0 to 9, and for the other 6 digits, in the hexadecimal number system, 10 digits are used from 0 to 9, and for the other 6 digits, use of A to F English letters, use of A to F
English letters. මෙහිදී ඒකට ලියන්නේ මෙහිදී 10 සිට 15 දක්වා මෙහිදී 10 සිට 15 දක්වා සංඛ්‍යා නිරූපණය කිරීමට මෙහිදී 10 සිට 15 දක්වා සංඛ්‍යා නිරූපණය කිරීමට A සිට F දක්වා අනුලක්ෂණ භාවිතා කෙරේ. මෙහිදී 10 සිට 15 දක්වා සංඛ්‍යා නිරූපණය කිරීමට A සිට F දක්වා අනුලක්ෂණ භාවිතා කෙරේ. Here A to F characters, here A to F characters are used to represent, here A to F characters are used to represent are used to represent 10 to 15 numbers, 10 to 15 numbers, 10 to 15 numbers මෙහෙමයි යන්නේ. හරි මේක ලියාගන්න මේ ටික මේක හරි දැන් ඔය නෝට් එකේ ඇති මේක ලියාගන්න. හරි මේක ලියලා ඉවර වෙලා මේ එක්සැම්පල් එකයි මේකයි ලියන්න. මේක ලියලා ඉවර වෙලා මේ දෙක ලියන්න. ඊළඟ ලියමු මාතෘකාවක්. වැඩිම හා අඩුම සංඛ්‍යාංක වැඩිම හා අඩුම වෙසෙසි සංඛ්‍යාංකය most and least digit. කෙටියෙන් අපි කියනවා MSD and LSD. සිංහල මීඩියම් ළමයින්ට ඉංග්‍රීසි වචන ලියා ගන්න.
වැඩිම හා අඩුම විශේෂ සංඛ්‍යාංකය. Most and least significant digits. MSD and LSD. MSD most significant digit, LSD least significant digit. හොඳයි. මේක 아무තු සංඛ්‍යාංකයක් නෙමෙයි, ඉලක්කමක් නෙමෙයි. දැන් බලන්න මේ නම් එක. In this number, the 7 is a highest digit and 2 is the smallest digit. But according to the positional values, 2 is the largest and 7 is the smallest. මෙතන තියෙන ඉලක්කම් වලින් ගත්තම 7 කියන්නේ විශාලම ඉලක්කම. 2 කියන්නේ කුඩාම ඉලක්කම. නමුත් ස්ථානීය අගයන් අනුව ගත්තම 2 කියලා කියන්නේ විශාලම සංඛ්‍යාව. 7 කියන්නේ කුඩාම සංඛ්‍යාව. You know that these all numbers have the positional values. Here 1, 10, 100 and 1000. මෙතන 1, මෙතන 10, මෙතන 100, මෙතන 1000. එහෙමනේ යන්නේ ස්ථාන. The 2 is represent 2000. 3 is represent 300, 5 represent 50 and 7 represent 7. දෙකෙන් නිරූපණය කරන්නේ 2000, තුනෙන් 300, පහෙන් 500. මේ 50, හතෙන් 7. එහෙනම් ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් ඉලක්කමක දකුණු පැත්ත කියන්නේ වටිනාකම අඩු පැත්ත. The right side of the number is least value. අඩුම වගේ. සංඛ්‍යාවක දකුණේ වම් අත පැත්ත කියලා කියන්නේ වැඩිම අගය තියෙන පැත්ත. නැත්නම් වටිනාකම වැඩි වෙන්නේ වම් අත පැත්ත. හරි. The left side is most, හරි. Left side is the most value. වටිනාකම වැඩිම පැත්ත. එහෙනම් මේක ගැන තමයි අපි මේ කියන්නේ. එහෙනම් ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් සංඛ්‍යාවක දකුණු අත පැත්ත වටිනාකමෙන් අඩුයි. සංඛ්‍යාවක වම් අත පැත්ත වටිනාකමෙන් වැඩි. ඒකම බිංදු භාවිත කිරීම ගැනත් ඔයගොල්ලෝ දන්නවනේ. zeros. දැන් මම මෙතන 0 එකක් දානවා. හරි. මේ වැලියු එක වෙනස් වුණාද? නෑ. ඒක 2357ම තමයි. නේද? නමුත් මම මෙතනට 0 එකක් දැම්මම සම්පූර්ණ වැලියු එක ඔක්කොගෙම පොසිෂනල් වැලියුස් උත් වෙනස් වෙනවා. ස්ථානීය ගේම වෙනස් වෙනවා. 7 කියන එක 10 වෙනවා, 5 කියන එක 500 වෙනවා, 3 කියන එක 1000 වෙනවා, 2 කියන එක 10000 වෙනවා, 10000. හරි. ඒ නිසා කොච්චර වම් අත පැත්තට zeros දැම්මත් මේ පැත්තට ඒ zeros වල කිසිම වැලියු වැලියු එකක් නැහැ, වටිනාකමක් නැහැ. ඒක මේ සංඛ්‍යාවේ වටිනාකමට බලපෑමක් කරන්නේ නැහැ. හැබැයි අපි දකුණු අත පැත්තට බිංදු දැම්මොත් ඒ හැම බිංදුවකම වටිනාකමක් තියෙනවා. ඒ වගේම ඒ බිංදු නිසා මේ සම්පූර්ණ සංඛ්‍යාවේ වටිනාකමක් වෙනස් වෙනවා. අන්න ඒකත් මතක තියාගන්න ඕනේ. අපි මේ most significant and least significant නැත්නම් වැඩිම විශේෂයගේ සහ අඩුම විශේෂයගේ හොයනවා. හරි. හොඳයි. පුංචි නෝට් එකක් තියෙනවා අපි එතන ලියාගමු. දශම සහිත සංඛ්‍යාවලදී හා පූර්ණ සංඛ්‍යාවලදී දශම සහිත සංඛ්‍යාවලදී හා පූර්ණ සංඛ්‍යාවලදී වැඩිම හා අඩුම
වැඩිම හා අඩුම වෙසෙසි ස්ථානීය අගය දශම සහිත සංඛ්‍යාවලදී හා පූර්ණ සංඛ්‍යාවලදී වැඩිම හා අඩුම වෙසෙසි ස්ථානීය අගය ලබා ගන්නා ආකාර දෙකකි. ලබා ගන්නා ආකාර දෙකකි. There are two separate methods. There are two separate methods to find the most and least significant values. Most and least significant values of decimal numbers and whole numbers. Of decimal numbers and whole numbers. There are two separate methods to find the most and least significant values of decimal numbers and whole numbers. හොඳයි. එතකොට මෙතන පූර්ණ සංඛ්‍යාවලදී දශම සංඛ්‍යාවලදී වැඩිම හා අඩුම වෙසසියගේ හොයන ආකාර දෙකක් තියෙනවා. හරි. There are two separate methods that used to find the most and least significant values in decimal and whole values. හරි. First one. පළවෙනි එක. කරුවක් දාලා ලියන්න පළවෙනි එක. පූර්ණ සංඛ්‍යාවකදී පූර්ණ සංඛ්‍යාවක පූර්ණ සංඛ්‍යාවක දකුණු පස කෙළවරෙහිම වූ අගය පූර්ණ සංඛ්‍යාවක දකුණු පස කෙළවරෙහිම වූ අගය කෙළවරෙහිම වූ අගය අඩුම වෙසෙසි සංඛ්‍යාංකය වන අතර අඩුම වෙසෙසි සංඛ්‍යාංකය වන අතර අඩුම වෙසෙසි සංඛ්‍යාංකය වන අතර හරි අඩුම වෙසෙසි සංඛ්‍යාංකය වන අතර වම් පස කෙළවරෙහිම පිහිටි ශූන්‍ය නොවන අගය වම් පස කෙළවරෙහිම පිහිටි ශූන්‍ය නොවන අගය වැඩිම වෙසෙසි අගය වේ. වම් පස කෙළවරෙහිම පිහිටි ශූන්‍ය නොවන අගය වැඩිම වෙසෙසි අගය වේ. වැඩිම වෙසෙසි අගය වේ. හරි. හොඳයි. ලියන්න ඉංග්‍රීසි වලින් නම. In whole number in whole number the number in the rightmost end in whole number the number in the rightmost end is the least significant the number in the rightmost end
is the LSD. Is the KTLM is the LSD. Is the LSD. And the number in the leftmost end and the number in the leftmost end which is not zero, which is not zero, and the number in the leftmost end which is not zero is the MSD. Is the MSD. The number in the leftmost end which is not zero is the MSD. Is the MSD. Right. බලන්න මේකෙන් ගමු. හරි. මේ දකුණු අත පැත්තේ කෙළවරේම තියෙන අංගය. මේකට අපි කියනවා LSD. least significant digit. මේකට කියනවා MSD. most significant digit. හරි. එතකොට ළමයි දකුණු අත පැත්තේ තියෙන බිඳුවත් අපි ගන්නවා LSD එකක් විදිහට. මොකද මේක බිඳුවක් වුණාට මේ බිඳුවේ මේ සම්පූර්ණ සංඛ්‍යාවේ වටිනාකම වැඩි වෙනවා. හරි. The zero according to the zero increase the value of entire number. Right? Therefore, the zero is the LSD, least significant digit. මේ පැත්තේ දැන් වම් අත පැත්තේ බිඳු නෑ. කෙලින්ම තියෙන කෙලවරේම තුන. එතකොට ඔක කියනවා වම් අත පැත්තේ තියෙන බිඳුව නොවන අගය. ඒ කියන්නේ වම් අත පැත්තේ තියෙන බිඳු ගන්න එපා කියන එක තමයි එකකින් කියන්නේ. බිඳුව නොවන අගයට අපි කියනවා MS, most significant digit. හරි? හොඳයි. ලියාගන්න මේක. හොඳයි. ඊට පස්සේ ලියන්න දෙවෙනි එක. දෙවෙනි තරඟ. දශම සංඛ්‍යාවලදී දශම සංඛ්‍යාවලදී දශම තිතට දකුණු පසින් දශම තිතට දකුණු පසින් නැත්නම් දශම තිතට දකුණු පස කෙළවරේ කියන්නේ දශම තිතට දකුණු පස කෙළවරේම ඌ බිඳුව නොවන අගය දශම තිතට දකුණු පසින් කෙළවරේම ඌ බිඳුව නොවන අගය අඩුම වෙසෙසි අගය වන අතර දශම තිත දකුණු පසින් කෙළවරේම වූ බිඳුව නොවන අගය අඩුම වෙසෙසි අගය වන අතර දශම තිතට වම් පසින් කෙළවරේම වූ බිඳුව නොවන අගය
බිඳුව නොවන අගය වැඩිම වෙසෙසි අගය වේ. බිඳුව නොවන අගය වැඩිම වෙසෙසි අගය වේ. හොඳයි. ලියන්න ඊළඟට ඉංග්‍රීසි මීඩියම් ළමයි. In decimal number, in decimal number, in decimal number, the value in the rightmost end in decimal number, the value in the rightmost end, the value in the rightmost end after the decimal point, after the decimal point, which is not zero, which is not zero, which is not zero, is the LSD, is the LSD. And the number in the leftmost end, the number in the leftmost end of the decimal point, of the decimal of the decimal point, which is not zero, which is not zero, is the MSD, is the MSD. හොඳයි. මේකෙදි වෙනසකට තියෙන්නේ මෙච්චරයි. අපි ගමු decimal number එක. මේකේ දශම දිටේ ඉඳලා දකුණු අත පැත්තේ කෙළවරේම තියෙන බිඳුව නොවන අගය. LSD. දශම දිටේ ඉඳලා වම් අත පැත්තේ තියෙන බිඳුව නොවන අගය. MSD. මොකයි කියන්නේ? හරි? එතකොට දැන් whole number එකක පූර්ණ සංඛ්‍යාවක වම් අත පැත්තේ බිඳුව විතරයි ගන්නෙ නැත්තේ. දශම සංඛ්‍යාවක වම් අත පැත්තේ බිඳුව ගන්නෙත් නැහැ, දකුණු අත පැත්තේ බිඳුව ගන්නෙත් නැහැ. ඒක තමයි වෙනස වෙන්නේ. හරි. මේක ලියා ගන්න. යාගන්න. හොඳයි. මේක ලියවන්නේ නේද? මේ නම්බර්ස් ටික ලියාගෙන මේකේ MSD එකයි LSD එකයි ලියන්න. MSD එකයි LSD එකයි
හොඳයි බලමු මේක එනවා 2 5 3 0 4 2 2 6 1 4 5 5 7 7 1 1 1 හරි සමහර මෙතනදී ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් නෑ දන්නේ නැහැ. මෙතන එක නම් එකයි තියෙන්නේ. ඒ අර only one නම්. හරි. ඒකෙන් තමයි අපි MSD LSD දෙකම හොයන්නේ එකෙන්. එතකොට මෙතන එක නම් එකක් නම් තියෙන්නේ MSD වෙන්නේ K නම් එකමයි LSD වෙන්නේ K නම් එකමයි. අනිත් එක මේ methods binary වලට octal වලට hexaවලට කියලා වෙනසක් නෑ. ඔක්කොම numbering system වලට මේ method එක ඒ විදිහටම apply කරන්න පුළුවන්. හරි. හොඳයි. එහෙනම් උතන MSD LSD ඉවරයි. ඊළඟට අපි යමු conversions වලට. ලියන්න මාතෘකාව දශමයේ සංඛ්‍යා ද්විමය දශමයේ සංඛ්‍යා ද්විමය अष्टमय हाँ कमादा दालियाना दशमय संख्या द्विमय कमा अष्टमय हा शतदशमय संख्या भवते परिवर्तनीय किरीम दशमय संख्या द्विमय अष्टमय हाँ शतदशमय संख्या බවට පරිවර්තනය කිරීම converting decimal numbers to binary octal and hexadecimal numbers, converting decimal numbers to binary, octal and hexadecimal numbers. දශමයේ සංඛ්‍යා ද්විමය අෂ්ටමය හා ෂඩ්දශමයේ සංඛ්‍යා බවට පරිවර්තනය කිරීම. හරි. එතකොට මේමයි පරිවර්තනය කරනවා කියන්නේ දැන් අපි හිතමුකෝ මෙහෙම දැන් අපි ඩෙසිමල් නම්බරින් සිස්ටම් එක දාන්න. අපි ඒකේ ඉදිරියට පාවිච්චි කරනවා. දැන් පුතු උදාහරණයක් 25 කියන්නේ මේක ඩෙසිමල්. දැන් මේ 25 කියන ඩෙසිමල් නම්බර් එක කොහොමද බයිනරි වලින් රිප්‍රසන්ට් කරන්නේ? කොහොමද ද්විමය වලින් නිරූපණය කරන්නේ? How to represent the using octal and hexadecimal? කොහොමද අෂ්ටමය හා ෂඩ්දශමය සංඛ්‍යා වලින් නිරූපණය කරන්නේ කියන එක තමයි අපි මෙතනදී බලන්න හදන්නේ. ඔතනදී මේ තියෙන ඩෙසිමල් දශමය අපිට දශමය නැත්නම් ඩෙසිමල් බයිනරි කරන්න පුළුවන් ද්විමය කරන්න. ඔක්ටල් කරන්න පුළුවන් අෂ්ටමය. हेक्साडेसिमल करना පුළුවන් षड्दशमය. හරි. දශමයේ සංඛ්‍යාව ද්විමය කරනවා නම් ඩෙසිමල් එකක් බයිනරි කරනවා නම් අපි දෙකෙන් බෙදන්න. ඩෙසිමල් එකක් ඔක්ටල් කරනවා නම් දශමයේ අෂ්ටමය කරනවා නම් 8 ෙන් බෙදනවා. ඩෙසිමල් එකක් හෙක්සාඩෙසිමල් කරනවා නම් දශමය එකක් ෂඩ්දශමය කරනවා නම් 10 ෙන් බෙදනවා.
why we divide the decimal number by 2? Conversion of decimal numbers to binary. ඇයි අපි දෙකෙන් බෙදන්නේ? දශමයේ ද්විමය කරද්දී ඇයි දෙකෙන් බෙදන්නේ? අපි දශමයේ සංඛ්‍යාව දෙකෙන් බෙදන්නේ the binary base is 2. The binary base is 2. ද්විමය වල මේ පාදය කීයද? ද්විමය වල පාදය 2යි. හරි. ඒ නිසා අපි මේ decimal number එක බෙදන්නේ divide කරන්නේ ද්විමය වල පාදයෙන්. Right? If we need to convert the decimal numbers to binary numbers, divide the decimal number by base of the binary. අපිට ද්විමය දශමයේ සංඛ්‍යාවක් ද්විමය කරන්න ඕනේ නම් අපි දශමයේ සංඛ්‍යාව ද්විමය සංඛ්‍යාවේ පාදයෙන් බෙදන්න ඕනේ. ඒ කියන්නේ දෙකේ. ඕක තමයි අනිත් වෙන්නේ දෙන්නේ. එහෙනම් දෙකෙන් බෙදනවා 8ෙන් බෙදනවා 16ෙන්. එහෙනම් ඩෙසිමල් එකක් දෙකෙන් බෙදුවම බයිනරි කියනවා. ඩෙසිමල් එකක් 8ෙන් බෙදුවම ඔක්ටල් එක කියනවා. ඩෙසිමල් එකක් 16ෙන් බෙදුවම හෙක්සාඩෙසිමල් ශතදශමයක ලබා ගන්න පුළුවන්. හරි. දැන් බලමු කොහොමද කරන්නේ. ලේසි. ලියන්න පළවෙනි මාතෘකාව ඒකේ යටතේ අනු මාතෘකාව පළවෙනි එක. දශමයේ සංඛ්‍යා ද්විමය සංඛ්‍යා බවට පරිවර්තනය කිරීම. Conversion of decimal numbers to binary numbers. Conversion of decimal numbers to binary numbers. දශමයේ සංඛ්‍යා ද්විමය සංඛ්‍යා බවට පරිවර්තනය කිරීම. Conversion of decimal numbers to binary numbers. හරි? හොඳයි. ඒකෙදි වෙන්නේ මෙන්න මේකයි. decimal to binary. Decimal to binary. හරි? Divide by 2. ඕක තමයි වෙන්නේ. ඕනනම් පැත්තෙන් ලියන්න. decimal to binary. Divide by 2. හොඳයි අපි එක්සැම්පල් එකක් ගමු. 25 base of 10. දශම සංඛ්‍යාව 20. In 25 we divide by 2. හරි අපි දෙකෙන් බෙදනවා. මෙන්න මේ අතර තමයි බෙදන්නේ. හරි. දෙකට දෙකේවා 1යි. පහට දෙකේවා 2යි. දෙවරක් දෙක 4යි. පහෙන් 4ක් ගියාම ඉතිරි 1යි. හරි. මෙතනදී ළමයි ඉතිරිය යෙදීම ඉතාම වැදගත් සාධකයක්. In here very important thing is mention the remainder of division. බෙදලා ඉතිරිය සඳහන් කරන්න ඕනේ. දැන් මෙතන අපි දෙකෙන් බෙදන නිසා අපිට ඉතිරිය විදිහට එන්න පුළුවන් බිංදුවක් එකක් විතරයි. හරි? අපි දෙකෙන් බෙදන නිසා අපිට remainder විදිහට එන්න පුළුවන් කීය විතරද? බිංදුවක් එකක් විතරයි අපිට එන්න පුළුවන්. හරි. ඉතින් ඒතකොට කෙලින්ම මේක දැන් අපිට මේක කෙලින්ම බෙදන්න පුළුවන් පුංචි එකක් නේ. 25 දෙකෙන් බෙදුවහම 25ට දෙකේවා 12යි. 12 සරක් දෙක 24යි. 25න් 24ක් ගියාම උත්තරේ 1යි. ඊළඟට 12 දෙකෙන් බෙදුවහම 12ට දෙකේවා 6යි. ඉතිරි නැහැ 3. 6ට දෙකේවා 3යි. ඉතිරි නැහැ. 3ට දෙකේවා 1යි. ඉතිරි 1යි. හරි. ආපහු දැන් මෙතනින් නවත්තන්නත් පුළුවන්. දැන් උත්තරේ ඇවිල්ලා තියෙනවා. ඒ වුණාට අපිට පුළුවන් මේකත් බෙදන්න. 1ට 2 1 දෙකෙන් බෙදනවා. 1ට දෙකේවා තියනවද? 1ට දෙකේවා නෑ බිංදුවයි. ඉතිරි 1යි. මේ එක මෙතන. හරි. දැන් අපි යට ඊළඟ උඩට ලියමු. මේ
හොඳයි. මේක ලියාගන්න. මේක ලියාගෙන මේ ටික කරන්න අදාළ උදාහරණ ලියාගෙන අපි ටික කරන්න. හරිද බලන්න ඔයගලන්ගේ උත්තරات එක්ක සංසන්දනය කරලා 37 42 91 120 210. හරි නේද? හොඳයි. තව එකක් දෙයක් කරන්න තියෙනවා නම් ඔයගොල්ලෝ ගණන් කරන අපි තව එකක් කරලා නවත්තමු. ඊළඟ යන මාතෘකාව දශම ස්ථාන සහිත දශමයේ සංඛ්‍යා දශම ස්ථාන සහිත අපි මේක මේ O level වලදී කරපු අය ඉන්නවනම් දැන් මේක අපි O level කරපු එකක් නෙමෙයි. හරි අලුත් එක. දශම ස්ථාන සහිත දශමයේ සංඛ්‍යා ද්විමය සංඛ්‍යා බවට පරිවර්තනය කිරීම. දශම ස්ථාන සහිත දශමයේ සංඛ්‍යා ද්විමය සංඛ්‍යා බවට පරිවර්තනය කිරීම. Conversion of decimal numbers with decimal places. Conversion of decimal numbers with decimal places to binary numbers. Conversion of decimal numbers with decimal places to binary numbers. दशमय संख्या दशम स्थान सहित दशमय संख्या द्विमय संख्या බවට පරිවර්තනය කිරීම. दशम स्थान सहित दशमय संख्या द्विमय संख्या බවට පරිවර්තනය කිරීම. හරි. හොඳයි. ළමයි මෙතනදී පොඩි වෙනසක් වෙන්නේ මෙන්න මෙහෙම. දැන් අපි හිතමුකෝ මෙහෙම පළවෙනි එක 12යි දශම අපි ගත්තොත් 1යි 2යි 5 මේක බයිනරි කරන්න ඕනේ. හරි. බලාගන්න මේක බයිනරි කරන්න ඕනේ.
දැන් ඔයගොල්ලෝ දන්නවා මේ සංඛ්‍යාව සම්පූර්ණයෙන්ම දෙකෙන් බෙදන්න බෑ. මේකේ දශමස් තියෙනවා නේද? දෙකෙන් බෙදන්න බෑ. දැන් මේ වගේ දේවල් තමයි සාමාන්‍ය අපිට විභාගයේ MCQ වලදී ආවත් ගොඩක් වෙලාට එන්නේ. ඔය පළවෙනි කරප් එකේ ඉන්නේ නැහැ. ඒගොල්ලෝ මේක පොඩ්ඩක් ස්ටෙප් එකක් ඩෙවලොප් කරලා තියෙන්නේ. මේ වගේ ඒවා එනවා. එතකොට මේකේ මේ 12 ගත්තම 12 පූර්ණාංගය. දැන් අපි කලින් බෙදුවේ ඔක්කොම පූර්ණ සංඛ්‍යානේ. දශම සංඛ්‍යානේ. ඒ නිසා මේ පූර්ණාංගය සාමාන්‍ය විදිහටම දෙකෙන් බෙදා ගන්න. 12ට දෙකේ ඒවා 6යි ඉතිරි නෑ බිඳුවයි. 6ට දෙකේ ඒවා 3යි ඉතිරි නෑ බිඳුවයි. 3ට දෙකේ ඒවා 1යි ඉතිරි 1යි. ඊළඟ 1ට දෙකේ ඒවා නෑ බිඳුවයි ඉතිරි 1යි. එකයි බිඳුවයි. ඔන්න පූර්ණාංගය හෙඩින් එක කියන්න පොඩක් කියන්න. මාතෘකාව කිව්වේ conversion of decimal numbers with decimal places. Conversion of decimal numbers with decimal places to binary numbers. Conversion of decimal numbers with decimal places to binary numbers. दशम स्थान सहित दशमे संख्या द्विमे संख्या බවට පරිවර්තනය කරනවා. ඔන්න පළවෙනි ස්ටෙප් එක මොකද්ද? පූර්ණාංගය ගන්න. ඒක සාමාන්‍ය විදිහට දෙකෙන් බෙදා ගන්න. ඊට පස්සේ ළමයි දශමයේ ටික ගන්න. දශම 1 2 3 මෙහෙම මේ විදිහට ඉරි ගහ ගන්න ඕනේ කියලා මේ කියන්නේ නැහැ. හොඳද? මම මේ නිකන් ගහලා පෙන්නන්නම්. මේ දශම පැත්ත මේ පූර්ණ පැත්ත. එහෙමයි යන්නේ. මේ decimal points මේ whole values. දැන් මෙතනදී ඔයගොල්ලෝ පූර්ණාංගය දෙකෙන් බෙදුවානේ නේද? හරි. You divide the whole number by 2. Right? And here you need to multiply the decimal points by 2. මෙතනදී ඔයගොල්ලෝ දශමයේ නාගය යන්නේ. මේ දශම ස්ථාන ටික දෙකෙන් වැඩි කරන්න ඕනේ. හරි මේ විදිහට. වැඩි කිරීම දෙක. දෙවරක් පහ 10න් බිඳුව දැම්මා. දෙවරක් පහ 10න් බිඳුව දැම්මා එකක් විතර. දෙවරක් දෙක 4යි. හරි. දෙවරක් පහ 10න් බිඳුව දැම්මා එකක් විතර. දෙවරක් දෙක 4යි 1යි 5යි. දෙවරක් එක 2යි. දැන් මේ පැත්තටම ආවේ මෙතන 10ට වඩා වැඩි වුණේ නෑනේ. මෙතන 10ට වඩා වැඩි වුණොත් කියන්නේ මෙතන 9ට වඩා වැඩි වුණොත් තමයි මේ පැත්තට එකක් එන්නේ. මෙතන 2යි නේ. කියන්නේ මෙතන පූර්ණාංගයක් ආවේ නැහැ. හරි. මේ දශම පැත්ත බිඳුව වෙනකම්ම ළමයි වැඩි කරන්න ඕනේ. මේ දශම පැත්ත බිඳුව වෙනකම්ම වැඩි කරන්න ඕනේ. එන පූර්ණ සංඛ්‍යා ටික මේ පැත්තට දාගන්න. දැන් මෙතන ඕගොල්ලෝ රිමයින්ඩර් එක දැන් ඉතිරිය දැම්මේ. ඒ වගේ වැඩි කළා මෙතනට එන පූර්ණාංගයන් මේ පැත්තට ගන්නවා. දැන් මෙතන 9ට වඩා වැඩි වුණොත් ඒ කියන්නේ 10 වුණොත් පූර්ණාංගය මේ පැත්තට ගන්නවා. ආයෙත් වැඩි කරනවා දෙකේ. දෙවරක් පහ 10න් බිඳුව දැම්ම එකක් ඉතුරුයි. දෙවරක් දෙක 4යි 1යි 5යි. ඒත් මේ පැත්තට එකක්වත් නැහැ. ආයෙත් වැඩි කරනවා දෙකෙන් දෙවරක් පහ 10න් බිඳුව දැම්ම එකක් ඉතුරු. මේ පැත්තත් බිඳුවයි. දැන් ඉවරයි. දැන් මොකද කරන්නේ? ඒක ලියනවා උඩ ඉඳන් පල්ලෙහාට. මේක ලියන්නේ යට ඉඳන් උඩට, ඒක ලියන්නේ උඩ ඉඳන් පල්ලෙහාට. බිඳුවයි බිඳුවයි එකයි. ඔන්නෝමයි. හරි. හොඳයි. මම ඊළඟ එකක් අරන් පෙන්නනවා ඔයගොල්ලන්ට. දශමාංගයක් විතරයි. එතන දශම විතරයි. හරි පූර්ණ නැහැ. එහෙනම් වැඩි කරන්න විතරයි තියෙන්නේ. හතරයි දෙකයි. කියලා වැඩි කරන්නේ දෙකේ. දෙවරක් එක දෙකයි. දෙවරක් දෙක හතරයි. දෙවරක් හතර 8යි. පූර්ණ. වැඩි කිරීම දෙකේ. දෙවරක් හතර, දෙවරක් දෙක හතරයි. දෙවරක් හතර 8යි. දෙවරක් 8 16න් 6 දැම්මා එකක් විතර. වැඩි කරනවා දෙකේ. දෙවරක් 4 8යි. දෙවරක් 8 16න් 6 දැම්ම එකක් විතර.
දෙවරක් 6 12 එකයි 13න් 3 දැම්ම එකක්. ආයි ටිකක් වැඩි කරා. දෙවරක් 8 16න් 6 දැම්මා එකක් ඉතුරුයි. දෙවරක් 6 12 එකයි 13න් 3 දැම්ම එකක් ඉතුරුයි. දෙවරක් 3 6යි එකයි 7යි. ඉතිරි නෑ. හරි. දැන් ඔයගලන්ට පේනවා මේක තව වැඩි කරගෙන ගියා කියලා ලේසියෙන් බිඳුව වෙන පාටක් නැහැ නේ. මං කියන්නේ ඔයගලන්ට මේ පැත්ත බිඳුව වෙන්න ඕනි කියලා. හරි. ඒ කියන්නේ මේ ඩෙසිමල් පොයින්ට්ස් එක 0 වෙනකම්ම වැඩි කරන්න ඕන. හරි. නමුත් ඔයගලන්ට පේනවා මේක යන්න මේක බිඳුව වෙන පාටක් නැහැ නේ. එහෙම වුණාම අපි පියවර 3කින් හරි 4කින් හරි නවත්තනවා. මතක තියාගන්න මේක වැඩි කළාම බිඳුව වෙන්නේ මෙන්න මේවා විතරයි. 0.5 ලේසියෙන් බිඳුව වෙන්නේ. 0.5. ඊළඟ 0.25 0.25. 0.125 0.125. ඊළඟට 0.0625 0.0625. ඕවා වැඩි කරනකොට ටිකක් තේලි 3ක් 4ක් යනකොට සමහර ඒවා එකේදී දෙකේදී වගේ බිඳුව වෙනවා. නමුත් මේ වගේ ආවම ගොඩක් දුරට යනවා. ඒ නිසා මේක හදාගෙන යන්න එපා. දැන් මේක තව වැඩි කරා කියලා හිතන්න. දෙවරක් 6 12 දෙක දැම්ම එකක් ඉතුරු. දෙවරක් 3 6 1 7යි. දෙවරක් 7 14න් 4 දැම්ම එකක් ඉතුරු. ආයෙත් ආව මේක තව බිඳුව වෙන පාඩක් නෑ නේද? ඒ නිසා දැන් ඇති නවත්තලා මෙච්චර ගොඩක් යන්න ඕනේ නෑ ළමයි 3කින් 4කින් නැවතුනම හොඳටම ඇති. හරි? තේරුණාද? හොඳයි. මේක ලියාගන්න. මේ දෙක කරා. මේ දෙක ලියාගෙන මේ දෙක කරා. හරි මේ විදිහට තමයි යන්නේ. ඉතින් ඒ හින්දා මේක මෙතනින් නවත්තලා ඔයගලන් කෙලින්ම 0.1 කියලා දාන්නත් පුළුවන්. මේවා බිඳුනේ. ඕන ඉතින් බිඳු ටික දාන්න. නැත්නම් 0.1 කියලා දැම්මත් උත්තරේ හරි. 0.1 කියලා දැම්මත් උත්තරේ හරි. හරි. ඊට පස්සේ මෙතන 18 බෙදන්න. 18ට දෙකේවා. 9 ඉතිරි නෑ බිඳුව. 9ට දෙකේවා 4යි. ඉතිරි 1යි. 4ට දෙකේවා 2යි. නෑ බිඳුව. 2ට දෙකේවා 1යි ඉතිරි නෑ බිඳුව. 1ට දෙකේවා නෑ බිඳුව ඉතිරි 1යි. 1යි බිඳුවයි බිඳුවයි 1යි බිඳුව.
හරි ඊළඟට දෙකයි පහයි හතර දෙවරක් හතර 8යි දෙවරක් පහ 10යි බිඳුව දැම්ම එකක් ඉතුරුයි දෙවරක් දෙක 4යි 1යි 5යි වැඩි කිරීම දෙකයි දෙවරක් 8 16යි 6 දැම්ම එකක් ඉතුරුයි 1යි බිඳුව දැම්ම එකක් වැඩි කිරීම දෙක 12න් දෙක දැම්ම එකක් ඉතුරුයි දෙවරක් එක 2යි 1යි 3යි හරිද නෑ මේ හතර ලියා ගන්න හෝම්වර්ක් කරන්න මේ හතර ලියා ගන්න හෝම්වර්ක් කරන්න හරි මේ ටික හරි නේද මේ ටික ලියාගත්තද මෙයා ගෙදර වැඩ හෝම්වර්ක් නෑ questions වලට කොහොමද අපි වෙන මුඛයක් ගන්න ඕනේ පුතේ ඒ කියන්නේ අපි දැන් එක්ස්ට්‍රා දෙන papers තමයි එකේ ලියන්නේ දැන් ඕගොල්ලෝ මේ lesson එකටම අදාළ ප්‍රශ්න ලියන්නේ ඒ නිසා මේක මෙතනම කරන්න කමක් ඔය තැනම කරන්න වෙනම කොහොමද මුඛයක් ගන්න දැන් මේ lesson එක ඉවර වෙනකොට ඔයගලන්ට වෙනම මේකේ question paper එකක් හම්බ වෙනවා ඒත් ඒක කරන්න ඔයගලන්ට වෙන මුඛයක් ඕනේ කොහොමද අරගෙන තියාගන්න හරි මේ ටික ඔය නියර පොතේම කරන්න වෙනසක් හරිද කාටද මොනවාරි ඩවුට් එකක් තිබුණොත් මට මැසේජ් එකක් දාලා අහන්න නැත්නම් කෝල් කරලා අහන්න අපි අදට මෙතනින් නවත්තනවා ඊළඟ සතිය ආයෙත් කරනවා දැන් මේක ඊළඟ ඔක්ටල් වලට එක්සා වලට ඔක්ටල් වලත් අපි මේ වගේ එක ඩෙසිමල් එකක් විතර කරනවා එක්සා වල නම් කරන්නේ නැහැ මොකද ඒකට එන්නන්නේ නැහැ හරි හොඳයි හරිද හොඳයි එහෙනම් අපි අදට ක්ලාස් එක නවත්තමු next week issue එකක් නැහැ normal time මේ කියන්නේ මෙහෙමයි දැන් සාමාන්‍යයෙන් ක්ලාස් ටයිම්ස් වෙනස් වෙන්නේ නැහැ ඔන්ලයින් කළා කියලා. මොකද එහෙම කරන්න යන අමාරුයි. මොකද එතකොට දැන් ළමයින්ට වෙන ක්ලාසස් තියෙන පුළුවන් ඒවා අහලා ඔවා මැනේජ් කරන්න ගියාම ටිකක් කරදරයි. ඒ නිසා ඔයගොල්ලන්ගේ දැන් normal class time එක 3:30 5:30 ඒ class time එකට ඔන්ලයින් යනවා. ඔයගොල්ලෝ වෙන classes ඒ වෙලාවට දාගන්න එපා. හරි? මේ අනිවාර්යෙන් මේ time එකට ready වෙන්න IT වලට. හරි? හොඳයි. එහෙනම් අපි අද class එක මෙතනින් නවත්තමු.